ඉතින් අපි ආ දුර බොහෝමයි දරාගෙන අපි අපිවම හිතේ ගැඹුරුම තැනක ලිව්වා මගේ ප්‍රේමය නුඹටම. අද දවස ගැන ගොඩක් සතුටුයි. විශේෂයෙන් කාන්තාවන් අගයන්න අද දවස වෙන් කරලා තියෙනවා. ඉතින් ඒ ගැන ගොඩක් සතුටුයි. ලංකාවේ එක එක ක්ෂේත්‍ර වලින් ඉස්සරහට ඇවිල්ලා ඉන්න කාන්තාවන් අගයන්න. මං හිතන්නේ මගෙන් බලාපොරොත්තු වෙන්නේ අනිවාර්යෙන්ම ගීතයක්. මම ගායිකාවක්, ගායන ශිල්ಪಿනියක් විදිහට ඉස්සරහට යන නිසා. ඉතින් ඒක නිසා ඒ ගැන හොයලා බලනවා අනිවාර්යෙන්ම. මොකද මගේ සින්දු අහන කට්ටියකට එයාලා කැමති විදිහේ මගෙන් බලාපොරොත්තු වෙන විදිහේ සින්දුවක් දෙන්න හැම වෙලේම මම උත්සාහ කරනවා. ඉතින් ඒ විදිහට තමයි වැඩ ටික කරගෙන යන්නේ. ඉතින් මං හිතනවා මගෙත් එක්ක හැමදාම ඉඳී කියලා.